Hi guys, ඔයගොල්ලෝ දෙක තුලා ඉන්න අපේ channel එකෙන් එන අලුත්ම වීඩියෝ එකක් එක්ක. අද අපි වීඩියෝ එක හරහා කතා කරන්නේ ඔයගොල්ලන්ගේ PC එකට bluestarcks download කරලා ඒක හරහා Free Fire PUBG වගේ ගේම් ලේසියෙන් play කරන්න කොහොමද කියලා. ඉතින් අපි වැඩි කතා නැතුව යමු වීඩියෝ එකට. ඒ වගේම ඔයගොල්ලෝ අපේ channel එකට අලුත් කෙනෙක් නම් අපේ channel එක subscribe කරලා ඊට හැබැයි තියෙන bell icon එකත් all press කරලා තියාගන්න. එතකොට ඔයාලට පුළුවන් වීඩියෝ එකක් දාපු ගමන් notification එකක් විදියට ඔයාලට ගෙන්න ගන්න. අපි දැන් බලමු කොහොමද මේක ඉන්ස්ටෝල් කරගන්නේ කියලා. ඉස්සෙල්ලාම ඔයාලගේ PC එකේ තියෙන වෙබ් බ්‍රවුසර් එක ඕපන් කරගන්න. මම උදාහරණයක් විදියට මගේ Chrome එක මම ඕපන් කරගන්නවා. ඊට පස්සේ ඔයාලා මෙතන ටයිප් කරගන්න bluestarcks කියලා. ඊට පස්සේ මෙන්න මේ එන පළවෙනි ලින්ක් එකෙන් මෙන්න මේ විදිහට ගිහිල්ලා මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් එනවා. ඊට පස්සේ මෙතන මෙන්න මේ download කියලා තියෙන මෙන්න මේ බටන් එක එකපාරක් ප්‍රෙස් කරන්න. ඊට පස්සේ අපිට පෙන්වනවා මෙන්න මෙතනින් download වෙනවා. හරි දැන් ඩවුන්ලෝඩ් වෙලා තියෙනවා. ඩවුන්ලෝඩ් වුණාට මේක තාම ඉන්ස්ටෝල් වුණේ නැහැ. මම දැන් මෙතනින් ක්ලෝස් වෙලා යනවා this PC වලට. ගිහිල්ලා මෙතන ඩවුන්ලෝඩ් වල මෙන්න මේ ෆයිල් එක ඩබල් ක්ලික් කරාම ටිකක් වෙලා ගිහිල්ලා ඔයගොල්ලෝගේ PC එකට මේක ඉන්ස්ටෝල් වෙනවා. මෙන්න මේ විදිහට තමයි වෙන්නේ. ඉතින් මම දැන් මේක ඉන්ස්ටෝල් කරන්න යන්නේ නැහැ. මොකද මම මේක ඉන්ස්ටෝල් කරලා තියෙන නිසා. ඊට පස්සේ අපි මෙන්න මේ විදිහට තමයි මේ ඇප් තුනක් මෙතන ඇප් දෙකක් තියෙනවා මෙතන එක ඇප් එකක් තියෙනවා. අපි ඊට පස්සේ මෙන්න මෙතන තියෙන මේ bluestarcks 5 කියන එක මෙන්න මේ විදිහට ඩබල් ක්ලික් කරලා ඕපන් කරගන්නවා. මේ විදිහට ලෝඩ් වෙනවා. මේ විදිහට ඕපන් වුණාන් පස්සේ ඔයාලා මෙතන මේ රිකැඩ් තුන ඔබලා මෙතන තියෙන setting button එක ඔබලා මෙතන about වලට ගිහිල්ලා මෙන්න මේ checking for update කියන එක දෙන්න. ඊළඟට මෙතනින් මෙහෙම close වෙලා මෙන්න මේ ක්ලික් කරලා මෙතන තියෙනවා play store icon එක. ඉතින් ඒකේ play store එකට ගිහිල්ලා ඔයාලා මෙතන sign in වෙලා නැත්නම් ඉස්සෙල්ලා මෙන්න ඔයාලට sign in වෙන්න. එතනින් sign in වෙලා මම sign in වෙලා තියෙන්නේ. sign in වෙලා මේ විදිහට මම මෙතන search කරගන්නවා. search දෙයක් search කරගන්න තියෙන්නේ. ඉතින් මම උදාහරණයක් වශයෙන් FF කියලා සර්ච් කරගන්නවා. හරි මේ තියෙන්නේ Free Fire. ඊට පස්සේ ඔයගොල්ලන්ට තියෙන්නේ මේකට ගිහිල්ලා මෙතන install කියන බටන් එක ඔබලා මේක install කරගන්න. හරි මම දැන් මේ වෙලාවේ install කරන්න යන්නේ. ඔයගොල්ලෝ phone එකේ වගේ ඊට පස්සේ install කරගෙන ඒ ක්‍රමයට ඔයගොල්ලන්ට ඉතින් game එක play කරන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට තමයි bluestarcks download කරලා ඔයාලට ඕන PC එකේ play කරන්න පුළුවන් game mobile එකේ play කරන්න PC එකේ play කරන්න පුළුවන් game මේ විදිහට play කරගන්න. ඉතින් මම ඊළඟ වීඩියෝ එකත් එක්ක එකතු වෙනකම් ඔයාලගෙන් සමු ගන්නවා. සුබ දවසක්.